ආයිබෝවන් අනුස් කිචන් YouTube channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. ඔයාලා මාව දැනටමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. මාව like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. අද මම ඔයාලට අරගෙන ආවේ ළඟ මිරෙන අත්තල් උත්සවය වෙනුවෙන් අවශ්‍ය වෙන වයින් වර්ගයක් හදන රෙසිපි එකක්. ඒ තමයි තැඹිලි වයින්. අපි බලමු අවශ්‍ය දේවල් මොනවද කියලා. ඊස්ට් ග්‍රෑම් 9ට මම මද උණුසුම් වතුර කෝප භාගයක් එකතු කරලා ඊස්ට් ටික පිපෙන්න තියෙනවා. දැන් මම පෙරාගත් තැඹිලි වතුර ටිකට එන්සාල් කරාවුනටි කුරුඳු පොතු ටික එකතු කරගන්නවා. ඒකටම දෙහි ඉස්මත් එකතු කරනවා. සීනි ටිකත් එකතු කරගන්නවා. හොඳට කලවම් කරනවා. දැන් මම ඊස්ට් ටිකත් එකතු කරගන්නවා. දැන් මම ඒක හොඳට කලවම් කරලා පාර්ච්මන්ට් පේපර් එකකින් වහලා රෙදි පටියකින් ගෙට ගහලා දවස් 10ක් වහලා අඳුරු තැනක තියෙනවා. අපි මේක හොල්ලන්නේ නැතුව ඒ දවස් 10 ඇතුළත අඳුරු තැනක තමයි තියලා තියන්නේ. දවස් 10කට පස්සේ මම සීනි ටික කැරමල් කරගන්නයි යන්නේ. මම සීනි ටික පෑන් එකට දාගෙන අඩු ගින්දරේ සීනි ටික කැරමල් වෙන්න අරිනවා. වතුර තේ හැන්දකුත් එකතු කරගන්නවා. මගේ සීනි ටික කැරමල් වෙලා ඉවරයි. කැරමල් කරගත්ත සීනි ටික මම ස්ටෙරලයිස් කරගත්ත වීදුරු බෝතලයට එකතු කරගන්නවා. අපි වයින් හදන්නේ වීදුරු බෝතල් වලටම විතරයි. වීදුරු බෝතලේ හොඳට තම්බලා හොඳට වේලලා තමයි අපි අරගන්න ඕන. මම දැන් පෙන්නන ආකාරයට සේලයින් බටයක් ආධාරයෙන් වයින් ටික අපි බෝතලයට පෙරා ගන්නවා. එයාලට පේනවා ඇති මේ තැඹිලි සහිත මිශ්‍රණය තියෙන භාජනයේ යටට ඊස්ට් ටික බැහැලා තියෙනවා. අපි ඒක පළක්වන්න නැතුව තමයි වයින් ටික පෙරා ගන්න ඕන. දැන් මම මේ බෝතලේ සති 3ක් වහලා තියෙනවා. මූඩිය තද කරලා වහන්නේ නැහැ. ලාවට තමයි වහලා තියන්නේ. සති 3කට පස්සේ පෙර පරිදිම සේලයින් බටය ආධාරයෙන් නැවතත් ස්ටෙරලයිස් කරගත්ත වීදුරු බෝතලයට මම වයින් ටික පෙරා ගන්නවා. සේලයින් බටයේ එක් කොටසක් වයින් තිබෙන වීදුරු බෝතලයේ තුලටත් අනිත් කොටස ස්ටෙරලයිස් කරගත්ත හිස් වීදුරු බෝතලයටත් එකතු කරලා අපි වයින් ටික පෙරා ගන්නවා. වයින් ටික පෙරෙන්න ටිකක් වෙලා කාලය ගත වෙනවා. අපිට ටිකක් වෙලා බලාගෙන ඉන්න වෙනවා. එයාලා හොඳට මතක තියාගන්න අපි මේ වයින් පුරවන්න ගන්න බෝතල් හොඳට තම්බලා හොඳට වේලලා තමයි ගන්න ඕන. නැත්නම් අපේ වයින් ටික නරක් වෙන්න පුළුවන්. මම මෙතන වයින් ටික හදලා තියෙන්නේ තැඹිලි මිලිලීටර 750කින්. එක බෝතලයක් තමයි හදා ගන්න පුළුවන්. ඔයගලන්ට වැඩි ප්‍රමාණයක් ඕන නම් ඒ ප්‍රමාණය වැඩි කරලා අරගන්න. අපි හැමතිස්සෙම මතක තියාගන්න ඕන වයින් බෝතල් වහලා තියෙනකොට මූඩිය තද කරලා වහන්නේ නැහැ. හැමතිස්සෙම මූඩිය පුරුලට තමයි වහලා තියන්නේ. අපි තද කරලා වැහුවොත් බෝතලේ පුපුරන්න පුළුවන්. මොකද ඇතුලේ කාබන් ඩයොක්සයිඩ් වායුව සැදෙන නිසා. වයින් එක සාමාන්‍යයෙන් පරණ වෙන්න තමයි රසයෙන් වැඩි වෙන්නේ.
දැන් මගේ වයින් එක ලෑස්ති. ඔයාලත් දැම්මම වයින් එක හදන්න ගත්තොත් නත්තලට ඔයගොල්ලන්ට රසවත් වයින් එකක් හදාගන්න පුළුවන්. වයින් හදන්න අමාරු නැහැ. හරිම ලේසි. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.